මේ වොෂ් බේසින් එකක් තියාගන්න. මේකේ කොන්ක්‍රීට් එක තමයි අපි මේ දාගන්නේ. මේ සටර් එක දාලා තියෙනවා අපිට දැක්ගත හැකි. මේ කම්බි හරි ආකාරයෙන් අඟල් 6න් 6ට දාලා තියෙනවා. වටේට 10 කම්බි. එතකොට මේකේ තව කියනවා නම් අපි මේ වොෂ් බේසින් එකක් තියාගන්නකොට මේ පයිප් එක ගන්න තැනට ලීයක් හරිය නැත්නම් ඔය කෙසෙල් බඩයක් වගේ දෙයක් තියාගන්න ඕනේ. මොකද අපිට පස්සේ ඒක ගලවලා අරගෙන ඉතින් තමයි අපිට ටැප් එක හයි කරගන්න වෙන්නේ. මික්සර් ටැප් එක. ඒ විදිහට තමයි දැනට මේක අපි හරි ගස්සලා තියෙන්නේ. අපි බලමු දැන් කොන්ක්‍රීට් දාන ආකාරය. බලමු දැන් කනෙක්ටර් වයර් දෙක සවි කර ගන්න ආකාරයේ මික්සර් ටැප් එකට. දැන් එකට thread seal දැම්ම ගන්නවා. ඊපස්වට මේ ආකාරයට මේක මේ ඔබ ටිකක් දැන සිටිය යුතු කරුණු තමයි මේක උණු වතුර ලයින් ඇල් වතුර කියලා දෙයක් තියෙනවා. දැන් මම මේ හයි කරන කනෙක්ටර් වෑල් දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. සමහර වෑල් තියෙනවා උණු වතුර විතරක් පාවිච්චි කරන්න පුළුවන් ඒවා තියෙනවා. ඇල් වතුර විතරක් පාවිච්චි. ඇල් වතුර විතරක් පාවිච්චි කරන එක නිල් පාටින් කලර් කරලා තියෙනවා. එතකොට ඒකෙන් පුළුවන් ඇල් වතුර විතරයි. දැන් මේකේ ඔබට පේනවා ඇති රතු සහ නිල් දෙකම පෙන්නනවා. ඒ කියන්නේ උණු වතුරත් පුළුවන් ඇල් වතුරත් පුළුවන් මේ වෑල් එකට. ඒක ගැන පොඩ්ඩක් විමසිලිමත් වෙන්න ඕන මික්සර් ටැප් හයි කරන විදිහට. මේ වෑල් ගොඩාක්ම තද කරන්නේ නැහැ. මොකද මේකේ තියෙන ඕරින් එක සවුත් වුණොත් එහෙම ඊගාවට ඒත් ලීක් වෙනවා. ඒකෙන්ද මෙතෙන්ටත් ඕරින් එකක් එනවා. මේ ඕරින් එක තිබ්බේ නැත්නම් වතුර ලීක් වෙනවා. ඒක හින්දා මේ ඕරින් එකක් දාගන්න ඕනේ. මේ මික්සර් ටැප් එක නම් හැබැයි ටිකක් දුර්ලභ එකක්. මේ නමුත් මික්සර් ටැප් හැම එකකටම වගේ මෙහෙම ඕරින් එකකුත් එනවා. අපිට පේනවා ඇති මේ ඇන දෙක මික්සර් ටැප් එකට තද කරලා තියෙනවා. දැන් මේක හෙලවෙන්නේ මුකුත් නැහැ. අපිට ඕන විදිහට අරින්න වහන්න ඕන එකක් කරන්න පුළුවන් ආකාරය. දැන් අපි හයි කරනවා ඉතින්. දැන් අපි මේක ලෙවල් කරගෙන දැන් මේක උඩ සිමෙන්ති දාගන්න එක වටේට කරගන්නේ. සිමෙන්ති දාලා ඊගාවට සුද මදිනවා මේක උඩ. ඒක තමයි මේකේ තියෙන්නේ.
සුද්ධ මදින එක ඊගාවට අපි බලමු සිමෙන්ති දාලා ඉවර වුණාට පස්සේ මොකද්ද කරන්නේ කියලා. දැන් මේ අපි සුද මැද ගැනීමක් කරන්නේ. හැබැයි මේක මේ සුද නෙමෙයි මේ ටයිටැනියම්. මේ සුද මැද ගන්නකොට දැන් අපි සිංක් එක ගලවන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඒ කියන්නේ මික්සර් ටැප් එකේ එහෙම හයි කරගන්න අමාරු තැනක නම් හයි කරන්න. එහෙම වුණොත් අපිට මේක ගලවන්න වෙනවා සැරින් සැරේට. එහෙම වුණොත් අපි මේක මේ වටේ බදාම දාලා ඉවරලා අපිට මේක ගලවලා ගන්න වෙනවා උඩට. අරගෙන තමයි ආයේ සුද දාලා ආපහු ඊට පස්සේ තමයි හයි කරන්න වෙන්නේ. මොකද ගලවන්න ඊට පස්සේ මේ වටෙන් වතුර ලීක් වෙනවට සිලිකන් ගන්න. ඒක තමයි සාමාන්‍යයෙන් තියරි. දැන් මම මේක ගලවන්න නෙමෙයි හයි කරන්නේ. ඒකෙන්ද අපි මෙහෙමම මේකේ සුද මදිනවා. මේ ටයිටැනියම් මදින්නේ. අපි බලමු මේක අවසානයේදී කොහොමද ෆිනිෂින් එක. ड्रेन लाइन එක ෆික්ස් කරගන්න ड्रेन pipe එක